වලගම්බා රජමහනම් විහාරෙට වැඩියා අද දිනේ දම් රස ගෙනෙන්නට පින්වත අද දිනේ මේ බණ අරඹන්ට නායක සමිඳුනේ අවසර දෙන්න මට මනුදම් නිතියෙන් සිතෙහි වැඩෙන්න අද සුමදුර බාන නිති ආරඹන්න පළමුව පින්වත මෙය දැන ගන්න දෑත නලලේ බැඳ සාදු කියන්න නමස්කාර වේවා බුදුරුවනට සැමදා මම බුදු සරණ යමි නමස්කාර වේවා දම්රුවනට සැමදා මම දම් සරණ යමි නමස්කාර වේවා සංඝරුවනට සැමදා මම සංඝ සරණ යමි නමස්කාර වේවා තොනොරවනට සැමදා තිසරණ සරණ යමි සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදන් ධම්මස් සවන කාලෝ අයං බදන්තා ධම්මස් සවන කාලෝ අයං බදන්තා ධම්මස් සවන කාලෝ අයං බදන්තා හොඳයි හැමදෙනාම සාදුනාදයක් පවත්වමු සුපින්වත්නි අද දවසේදී මේ පින්වත් හැමදෙනාම විසින් වලගම්බා රජමහා විහාරස්ථානයේ සිට මේ සූදානම් වන්නේ තාමත් වටින සුවිශේෂී වූ ධර්ම සාකච්ඡාමය වැඩසටහනකට. එහෙමනම් පින්වත්නි ප්‍රථමයෙන්ම වලගම්බා රජමහා විහාරයේ විහාරාධිකාරී
බුත්පිටියේ සුමංගල ස්වාමින් වහන්සේ වරක් ප්‍රදාන මහා සංඝරත්නයේ අවසර ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපේ මේ වැඩ සිටින පොඩි හාමුදුරන් වහන්සේලා සියලු දෙනාගෙන්ම අපි අවසර ප්‍රාර්ථනා කරනවා. පින්වත්නි, අද දවසේදී අපේ මේ දැන් ඔය පිළිතුන් බැනර් එකේ දැක්කේ මොකද? ධර්ම දේශනාව. හැබැයි පින්වත්නි මේක ධර්ම සාකච්ඡාවක්. මොකද්ද? ධර්ම සාකච්ඡාවක්. ධර්ම සාකච්ඡාවක් කියන්නේ මොකද? මම පින්වත්නි ප්‍රශ්න අහනකොට ඔය පින්නතුන් උත්තර දෙන්න ඕනේ. නිතරම පින්වත් මම ප්‍රශ්න අහනවා. එතකොට එහෙමනම් හැමෝම හයියෙන් උත්තර දෙන්න ඕනේ. හොඳයි. පින්වත්නි අද දවසේදී අපි ධර්ම සාකච්ඡාවෙන් සාකච්ඡා කරන්නේ බෞද්ධ අපිට පින්වත්නි වැදගත් වෙන අපිට පින්වත්නි මේක අත්‍යවශ්‍යමයි. බෞද්ධ වන අපේ පරම පින්වත්නි අදිෂ්ඨානය මොකද ඔය පින්නතුන්ගේ? හයියෙන් උත්තර දෙන්න ඕනේ. ඒ කියන්නේ පින්වත්නි මේ සසර භවයේ පින්වත් මේ සංසාරගාමී ජීවිතයේ කෙලවර දකින්න තමයි අපේ බලාපොරොත්තුව. එතකොට පින්වත්නි අපි ඒක හඳුන්වනවා නිවන කියලා. එතකොට පින්වත්නි එහෙමනම් අද අපි අපේ මේ ධර්ම සාකච්ඡාවෙන් සාකච්ඡා කරන්නේ පින්වත්නි චතුරාර්ය සත්‍ය සහ ආරෂ්ඨාංග මාර්ගය පිළිබඳව. මොකක් පිළිබඳවද? චතුරාර්ය සත්‍ය සහ ආරෂ්ඨාංග මාර්ගය පිළිබඳව. හොඳයි නේද පොඩි හාමුදුරනේ මාතෘකාව? හොඳයි. පොඩි හාමුදුරන් වහන්සේට හොඳයි නම් ඔය පිළිතුරත් හොඳයි නේද? එහෙමනම් පින්වත්නි අපි මෙතෙන් පටන් චතුරාර්ය සත්‍යත් ආරෂ්ඨාංග මාර්ගයත් පිළිබඳව සාකච්ඡා කරමු. පින්වත්නි මේ ලෝකේ ප්‍රධාන වශයෙන් දිට්ඨීන් කීයක් තියෙනවද? දෘෂ්ටීන් පින්වත්නි මේ ලෝකේ ප්‍රධාන වශයෙන් කීයක් තියෙනවද? හයියෙන් උත්තර දෙන්න ඕනේ. කීයද පින්වත්නි? ප්‍රධාන වශයෙන්ම මේ ලෝකේ දිට්ඨීන් කීයක් තියෙනවද? දෙකයි. කීයද? දෙකයි. මොනවද පින්වත්නි දෙක? මිත්‍යා දෘෂ්ටිය සහ සම්මා දිට්ඨිය. එතකොට පින්වත්නි මිත්‍යා දෘෂ්ටිය කියන්නේ මොකක්ද? අපි මිත්‍යා දෘෂ්ටිය කියලා හඳුන්වන්නේ මොකක්ද? පින්වත්නි බුදුහාමුදුරු දේශනා කරන මේ මිත්‍යා දෘෂ්ටික පුද්ගලයා දසාකාරයි කියලා. කොහොමද පින්වත්නි? දසාකාරයි. ඔහු හිතන්නේ මවට සැලකීමේ විපාක නැහැ. පියාට සැලකීමේ විපාක නැහැ. මෙලොවක් නැහැ. පරලොවක් නැහැ. ඕපපාතික සත්‍යෝ නැහැ. ශ්‍රමණ බ්‍රාහ්මණ ආදී නැහැ. ඔය වගේ පින්වත්නි ආකාර 10කට තමයි ඔහු හිතන්නේ. එතකොට අපි හඳුනන පින්වත්නි ඔහුව මිත්‍යා දෘෂ්ටිකය කියලා. එතකොට පින්වත්නි එහෙමනම් මිත්‍යා දෘෂ්ටික පුද්ගලයා එහෙමනකොට අනිත් පැත්ත මොකද පින්වත්නි? සම්මා දිට්ඨිය. මොකද අනිත් පැත්ත? සම්මා දිට්ඨිය. සම්මා දිට්ඨිය පින්වත්නි අපිට ඒ ප්‍රභේද දෙකකට බෙදන්න පුළුවන්. ප්‍රභේද කීයකටද? දෙකකට. මොනවද පින්වත්නි ප්‍රභේද දෙක? මොනවද? ලෞකික සම්මා දිට්ඨිය සහ ලෝකෝත්තර සම්මා දිට්ඨිය. මොකද පින්වත්නි ලෞකික සම්මා දිට්ඨිය කියලා අපි හඳුන්වන්නේ? මොකද්ද? පින්වත්නි ලෞකික සම්මා දිට්ඨිය වනාහි කෙලෙස් සහිතයි හැබැයි සුගතිගාමී. කොහොමද පින්වත්නි ලෞකික සම්මා දිට්ඨිය? කෙලෙස් සහිතයි සුගතිගාමී. අපිට පින්වත්නි දිව්‍ය ලෝකයකට යන්න, නැවත මනුස්සාත්මයකට එන්න, මනුස්ස පින්වත්නි සම්පත්‍ය පරිභෝජනය කරන්න ලබා ගන්න මේ හැම දෙයකටම පින්වත්නි ලෞකික සම්මා දිට්ඨිය අවශ්‍ය වෙනවා. හැබැයි පින්වත්නි අපි මතක තියාගන්න ඕනේ ඒක කෙලෙස් සහිතයි. ඒකත් පින්වත්නි සංසාරයේ දිගටම තමයි අයිති වෙන්නේ. නමුත් පින්වත්නි ලෝකෝත්තර සම්මා දිට්ඨිය කියන්නේ මොකක්ද එහෙමනම්? කෙලෙස් උපාදි රහිතයි. මොකද්ද පින්වත්නි? කෙලෙස් උපාදි රහිතයි නිර්වාණගාමී. කොහොමද පින්වත්නි? කෙලෙස් උපාදි රහිත නිර්වාණගාමී. ඒ කියන්නේ පින්වත්නි නිවන පිළිබඳව ફોકસ කරන සම්මා දිට්ඨිය මොකද්ද? ලෝකෝත්තර සම්මා දිට්ඨිය. එහෙමනම් පින්වත්නි අපි නිවන් දකිමු. අද මෙතනදීම. ලේසිද පින්වත්නි? මම අහනවා දැන් ওই පින්තුන්ගෙන් මේ ලෝකේ පින්වත්නි ওই පින්තුන්ට කරන්න තියෙන අමාරුම වැඩේ මොකක්ද? ඔය සමහර කෙනා පින්වත්නි දැක්කන් පස්සේ විශාල කණු දැක්කන් පස්සේ කෙනෙක් කණුවක් උස්සන එක. ඉර අල්ලන එක කියනවා සමහරව. හඳට යන එක කියනවා. ඒතර පින්වත්නි ඔය පින්තුන්ට මේ ලෝකේ කරන්න තියෙන අමාරුම දේ මොකක්ද?
හයියෙන් උත්තර දෙන්න ඕනේ. අන්න හරි පින්වත්නි. අපිට මේ ලෝකේ කරන්න තියෙන අමාරුම දේ අපි මේ තාම හොය යනවා පින්වත්නි. ඒක ලේසියෙන් කාටවත් ළඟා කරගන්න බෑ. ඊතර පින්වත්නි ඒක තමයි අපි කියන්නේ මේ නිවන් දකින්නවා කියන දේ. චතුරාර්ය සත්‍ය මනමින් අවබෝධ කරගන්නවා කියන එක. එහෙමනම් පින්වත්නි මේ ලෝකෝත්තර සම්මාදිට්ඨිය අන්න ඒ අපි අමාරුයි කියන දේ පින්වත්නි අපිට උගන්වනවා. අවබෝධ කරවනවා. එතකොට පින්වත්නි මේ ලෝකෝත්තර සම්මාදිට්ඨියේ ඥාන හතරක් තියෙනවා. ඥාන කීයක්ද? හතරයි. දුක්ඛේ ඥාන, දුක්ඛ සමුදය ඥාන, දුක්ඛ නිරෝධේ ඥාන, දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ඥාන. මොනවද පින්වත්නි මේ ඥාන හතර? ඒ කියන්නේ පින්වත් චතුරාර්ය සත්‍ය නේද? දුක්ඛාර්ය සත්‍ය, දුක්ඛ සමුදයාර්ය සත්‍ය, දුක්ඛ නිරෝධාර්ය සත්‍ය සහ දුක්ඛ නිරෝධගාමිනී පටිපදාර්ය සත්‍ය. එතකොට එහෙමනම් පින්වත්නි දැන් බුදුහාමුදුරුවෝ සමහරු හිතනවා පින්වත්නි අපිට මේ චතුරාර්ය සත්‍යයෙන් පිට නිවනක් හොයන්න පුළුවන්ද කියලා. බෑ පින්වත්නි. චතුරාර්ය සත්‍යයෙන් පිට අපිට පින්වත්නි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා දෙවියන් සහිත වූ, බඹුන් සහිත වූ, මරුන් සහිත වූ, අසුරයන් සහිත වූ මේ ලෝකේ චතුරාර්ය සත්‍යයෙන් පිට නිවනක් දේශනා කරන කිසිවෙකු මා විසින් මගේ මේ බුද්ධ ඇසින් දැක නොමැති කියලා පින්වත්නි බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. ඒ කියන්නේ පින්වත්නි එහෙමනම් නිවන කතා කරනවා නම් එතන තියෙන මොකද්ද? චතුරාර්ය සත්‍ය සහ ආරෂ්ඨාංග මාර්ගයමයි. එහෙමනම් පින්වත්නි අපි දැන් අර කියපු ඥාන හතර පිළිබඳව අපි සාකච්ඡා කරමු මෙතෙන් සිට. පළවෙනි එක මොකද්ද පින්වත්නි? දුක්ඛේ ඥාන. ඒ කියන්නේ පින්වත්නි දුක්ඛ ආර්ය සත්‍ය. මේකට පින්වත්නි බුදුහාමුදුරුවෝ තව නමක් දේශනා කරනවා. මොකද පින්වත්නි ඒ නම මොකක්ද? බුද්ධ ඥානය. මොකක්ද? හැමෝම කියන්න ඕනේ බුද්ධ ඥානය. එතකොට පින්වත්නි එහෙමනම් අපි දැන් මතක තියාගන්න ඕනේ බුද්ධ ඥානය කිව්වොත් පින්වත්නි ඒ දුක්ඛාර සත්‍යමයි. දුක්ඛාර සත්‍ය කිව්වොත් ඒ බුද්ධ ඥානයමයි. පින්වත්නි බුදුහාමුදුරුවෝ මේ දුක්ඛාර සත්‍යදී අපිට පින්වත්නි අවබෝධ කරගන්න ඕන ස්ටෙප් කිහිපයක් දේශනා කරනවා. හතරක් තියෙනවා පින්වත්නි. පළවෙනි එක ජාතියේ දුක. දෙක පින්වත්නි ජරාවේ දුක. තුන ව්‍යාධියේ දුක. හතර මරණයේ දුක. පින්වත්නි ජාතිය කියන්නේ මොකක්ද? ඇහෙන්නේ නැහැ මට. ඉපදී. එහෙමනම් පින්වත්නි ඉපදීම දුකයිද සැපයිද? ඒ මොකද පින්වත්නි දුක? ඔය අසාගියට ඉන්නේ ඔය පින්වත්නි. මොකද පින්වත්නි ඉපදීම දුක වෙන්නේ. මේක පින්වත්නි දුක වෙන්නේ යමෙකු පින්වත්නි ඉපදුනොත් ඔහුට පින්වත්නි ඉපදුණු දා සිට මැරෙනකම් ඔහුගේ ශරීරයට පින්වත්නි කවන්න ඕනද නැද්ද? දැන් පින්වත්නි අපි හිතමු කවුරු හරි කෙනෙක් ඔය ඉන්න මිනිස්සෙක් අපි අරගෙන පින්වත්නි දවසක් කාමරයකට දාලා වහලා තියලා පින්වත්නි කන්න දෙන්නෙත් නැහැ, බොන්න දෙන්නෙත් නැහැ, මුකුත්ම නැහැ. ඊළඟ දවසේ පින්වත්නි ඇවිල්ලා වැඩක් කරන්න කියලා පින්වත්නි වැඩපොලකට දැම්මොත් වැඩ කරන්න පුළුවන්ද? බෑ. එහෙනම් පින්වත්නි අපිට තේරෙනවා හැම වෙලෙම පින්වත්නි කන්න දෙන්න ඕන. දැනුත් කාලේ එන්නේ නැති වෙයි පින්වත්නි. නායක හම්දුර කිව්වේ. එහෙනම් පින්වත්නි මේ ශරීරයට මැරෙනකම්ම කවන්න ඕනේ, පොවන්න ඕනේ. ඒ විතරක් නෙවෙයි පින්වත්නි ලෞකිකව කරන දේ මොකද්ද? හොඳ හොඳ ඇඳුම් අඳවන්න ඕනේ. හොඳ හොඳ යාන වාහනවල ගමන් එක්කන් යන්න ඕනේ. හොඳ පින්වත්නි ගෙයක් හදලා දෙන්න ඕනේ. හොඳ පවුලක් ඉන්න ඕනේ. දැන් පින්වත්නි සමහරුන්ට මේ ටිකවත් පින්වත්නි කරගන්න බැරුව මැරෙනවා. ධර්මයක් නෙවෙයි පින්වත්නි ධර්මයක් අවබෝධ කරගන්න හැකියාවක් නැහැ. මේ ටිකවත් පින්වත්නි කර කර ඉන්නකොට සමහරු මැරිලා යනවා. එහෙමනම් පින්වත්නි ජාතිය සැබවින්ම දුකයි. එතකොට පින්වත්නි දැන් ඔය පින්වත්නි කියන්න බලන්න මැරිලා පින්වත්නි ගිහිල්ලා කොහෙද ඉපදෙන්න කැමති? කොහෙද කැමති? එක්කන් යන්න අහන්නේ. කොහෙද පින්වත්නි මරුණන් පස්සේ ඉපදෙන්න කැමති? හයියෙන් උත්තර දෙන්න ඕනේ. දැන් පොඩි හාමුදුරුවෝ කොහෙද කැමති? පින්වත්නි ඇත්තටම දැන් මෙතන බහුතරයක් කිව්වේ නැතුණාට දිව්‍ය ලෝක ගැන තමයි කැමති. ඕක පින්වත්නි බුදුහාමුදුරුවෝ කාලේ තිබ්බ දවසක් පින්වත්නි විශාකාව පොහොය දවසක පන්සලකට යනකොට පින්වත්නි මේ වගේ උපාසකම්මල ටිකක් සුදෙන් ඇඳගෙන යන පින්වත්නි සිල් ගන්නවා. ඊට පස්සේ විශාකාව පොඩ්ඩක් පහත් වෙලා අහලා තියෙනවා උපාසකම්මලගෙන් උපාසකම්මල මොකටද දැහුවා මේ සිල් සමාදන් වෙනවා. දුවේ අපි මේ දිව්‍ය ලෝකේ යන්නද?
ඒතර පින්වත්නි ඔක විශාකාව ඔහොම ගිහලා බුදුහාමුදුරන්ට කම කියනවා ඒ පින්වත්නි සංසාරයේ ඇවිදින්න කැමති පුද්ගලයෝ. දැන් පින්වත්නි මේ දැන් ඔය පින්වත්නි හිතන්නකෝ දැන් පින්වත්නි දිව්‍ය ලෝක යන කැමති මොකද? දිව්‍ය ලෝක ඉපදෙන කැමති මොකද? මනුස්ස ලෝකවලගේ තෙල් ප්‍රශ්න නැහැ. ගෑස් ප්‍රශ්න නැහැ. පවුල් නඩත්තු කරන්න නැහැ එහෙම නේද පින්වත්නි? පින්වත්නි ඇත්තටම අපි හිතන්නේ පින්වත්නි එහෙමනේ. ප්‍රශ්න නැහැ. දිව්‍ය ලෝකෙ ගිහිල්ලා අපි පින්වත්නි පළතුරු ගෙඩියක් කාගෙන ඉන්න තියෙන්නේ. නටුමක් බලාගෙන. පින්වත්නි දැන් ඔය පින්නතුන් දිව්‍ය ප්‍රතිමා දැන් පින්වත්නි ෆොටෝ බලනකොට දැකලා නැද්ද ෆොටෝ එකේ කොනේ හරි පළතුරු වට්ටියක් තියෙනවා. දේවාලයකට ගියත් පින්වත්නි තියෙනවා. හැබැයි බුදුහාමුදුරු දේශනා කරාද දිව්‍ය ලෝකේ පළතුරු තියෙයි කියලා පමණ නෑ. ඒ පින්වත්නි එහෙමනම් ඒ රූපය හදන කෙනාගේ චිත්ත රූපය. අපි පින්වත්නි ඒක බලලා අපි හිතනවා අනේ මෙහෙම දිව්‍ය ලෝකේ පළතුරු ඇති. නැති පින්වත්නි. ඒ අපි හිතා ගන්න දෙයක්. හොඳයි. හැබැයි දැන් අපි පින්වත්නි ඔහම දිව්‍ය ලෝකේ ගියාට බුදුහාමුදුරු දේශනා කරනවා මේ ලෝකේ පින්වත්නි තල කීයක් තියෙනවද? කීයක් තියෙනවද පින්වත්නි? 31යි. කීයක්ද? 31යි. මොනවද පින්වත්නි මේ තල 31? දිව්‍ය ලෝක 6යි. සතර අපායයි. බ්‍රහ්ම ලෝක 20යි. මනුස්ස ලෝකය. ඔන්න පින්වත්නි මේ තල 31. බුදුහාමුදුරු දේශනා කරන්නේ පින්වත්නි මේ තල 31කින් කොහෙට ගියත් ඒ හැමතැනකම ජාතියේ දුක, ජරාවේ දුක, ව්‍යාධියේ දුක සහ මරණයේ දුක පින්වත්නි උරුමයි. එතකොට පින්වත් දැන් දිව්‍ය ලෝක ගියාට දෙවියන්ගෙත් පින්වත්නි දිව්‍ය ආයුෂ අවසන් වෙනවා. දිව්‍ය ආයුෂ අවසන් වෙනකොට පින්වත්නි දෙවියන්ගේ නොඑක් වෙනස්කම් වෙනවා. දෙවියන්ගේ දිව්‍ය ශරීරයට පින්වත්නි දැඩි ලෙස දාඩිය දානවා. ඇඳන් ඉන්න වස්ත්‍ර පින්වත්නි අව පැහැගැන් වෙනවා. පැලඳ සිටින මල් මාලාදිය කෙමෙන් පර වෙනවා. එතකොට පින්වත්නි මේ ලක්ෂණ ටික Taman දකිනකොට Tamanට තේරෙනවා මෙන්න මගේ දිව්‍ය ආයුෂ ටික ඉවරයි. පින්වත්නි අපිට යම් දෙයක් තිබිලා නැති වෙන එකද නැත්නම් පින්දෙන් නැති වුණා නම් දුක නැණ පින්වත්නි යමක් අපිට තිබිලා නැති වෙනකොට දුක වැඩි. ඒ මොකද අපි දන්නවා අපේ හිත දන්නවා අනේ මට මෙහෙම කෙනෙක් හිටියානේ. අනේ මට මෙහෙම දෙයක් තිබුණානේ. එහෙම හිතනකොට පින්වත්නි අපිට දුක වැඩි. ඒ වගේ දෙවියන්ටත් පින්වත්නි Tamanගේ සැප සම්පත් ටික මතක් වෙනකොට හැබැයි ඒ අතරේ දිව්‍ය ආයුෂත් ඉවරයි කියලා හැඟෙනකොට පින්වත්නි දුක වැඩි. ඒ හින්දා මේ කොහේවත් පින්වත්නි ජාතියේ සැපයක් නැහැ. ඒ හින්දාත් මොකද කරන්න ඕන පින්වත්නි නැවත නැවත මේ සංසාරයට වැටෙන්නේ නැතුව ජාතිය පින්වත්නි ෂෙයා කරන්න ඕනේ. ජාතිය පහ කරලා පින්වත්නි උතුම් නිවනටපත් වෙන්න ඕනේ. ඔය තමයි පින්වත්නි ජාතියේ දුක. ඊට පස්සේ ජරාවේ දුක. ජරාවටපත් වෙනවා කියන්නේ මොකද පින්වත්නි? ඔය වයෝවෘද්ධ ආච්චි අම්මලා වගේ වෙනවා. මොකද්ද වෙන්නේ? ඇස් පෙනීම අඩු වෙනවා. කන් ඇහෙන එක අඩු වෙනවා. නාසයට ගඳ සුවඳ දැනෙන එක අඩු වෙනවා. දිවට රස දැනෙන එක අඩු වෙනවා. ආදී පින්වත්නි නොඑක් විපාරයාසයන්ටපත් වෙනවා. දැන් ඔය ආච්චියම කෙනෙක් කල්පනා කරන්න Tamanගේ පුංචි කාලේ කාපු ටොපියක්. ඔන්න හොඳට රස දැනෙනවනේ පුංචි කාලේ. හැබැයි දැන් ඔය වයසට යන්න දිව අංකුර පින්වත්නි ගෙවිලා ඒ වර්ගෙම පින්වත්නි දැන් ටොපියක් කාලා බලන්න ඒ රහම දැනෙනවද? දැනෙන්නේ නැහැ. මොකද පින්න ටොපිය වෙනස් වෙනවද නැහැ. ඒ Tamanගේ දිවේ අංකුර පින්වත්නි ගෙවිලා ඔය විදිහට පින්වත්නි වයෝ වෘද්ධ වෙන්න අපහසුතාව වැඩි. එතකොට පින්වත්නි දැන් මම අහන ඔය පින්නතුන්ගේ ඔය පින්නතුන් පාරේ යනකොට වැඩිපුරම පින්වත්නි කාගේ දිහාද බලන්නේ? තරුණියෝ දිහාද වයසකයි දිහාද? කාගේ දිහාද බලන්නේ වැඩිපුරම? බොරු කියන්න බෑ හැබැයි දැන්. කාගේ දිහාද පින්වත්නි? තරුණයෝ දිහා. හේතුව ඕන් යන දිහා. කන දිහා, බොන දිහා, ඉන්න දිහා, කතා කරන දිහා නේද පින්වත්නි? ඔවුන්ගේ ලස්සන අපි බලනවා. හැබැයි බුදුහාමුදුරුවෝ පින්වත්නි අපිට බලන්න කියලා තියෙන කාරු දිහාද? නිතරම වයසකයි දිහා. දැන වැරදි කරන්නේ. බෞද්ධය වෙලා. හැබැයි පින්වත්නි දැන් මේ පින්වතුන් ආච්චි අම්මලා දිහාම බලන් ඉන්න පුරුදු වෙයිද දන්නේ? ඉන්න හම්බෙන්නෙත් නැහැ. පින්වත්නි ඇත්තට මෙහෙම බලලා පමණක් මදි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ
අපි පින්වත්නි වයසක කෙනෙක් දිහා බලලා මොකද කරන්න ඕනේ? අපි හිතන්න ඕනේ මමත් අනේ මේ වගේ දවසක වයසට යනවනේ. මගෙත් මේ වගේ කොන්ද කුදු වෙනවනේ. හැරමිටියක් පාවිච්චි කරන්න වෙනවනේ. කෙස්ස ඉදෙනවනේ. මේ ලස්සන දත් ටික හැලෙනවනේ. හැම රැලි වැටෙනවනේ. ඔය විදිහට පින්වත්නි අපි හිතන්න ඕනේ. හිතලා මේ Tamanට පින්වත්නි හයිය හත්තිය තියෙන කාලේ මේ ධර්මය අවබෝධ කරගන්න පහසු කාලේ පින්වත්නි අපි වහා මේ ධර්මය අවබෝධ කරගන්න ඕනේ. හොඳයි. එහෙමනම් පින්වත්නි ජාතියේ දුක, ජරාවේ දුක, ව්‍යාධියේ දුක. ව්‍යාධියටපත් වෙනවා කියන්නේ මොකද පින්වත්නි? ලෙඩ වෙනවා. ලෙඩ වෙන එක පින්වත්නි දුකයිද සැපයිද? දුකයි. ඔය සමහර ඉන්නවනේ පින්වත්නි ඔළුවේ කැක්කුම යාන්තම් හොඳ වෙනකොට දතේ කැක්කුම. දතේ කැක්කුමත් පින්වත්නි සතියක් ගිහිල්ලා විතර හරි කමන්න යාන්තම් හොඳ වෙදි කකුලේ කැක්කුමක් එනවද නැද්ද? එනවා. මෙතන පින්වත්නි මේ කවුරුණත් පින්වත්නි මේ දැන් ගත්තොතින් මොනවා හරි ලෙඩක් තියෙනවා. දැන් සමහරවිට එක විදිහට වාඩ්ලා ඉන්න බැරිත් ඒකනේ. ඒකත් ලෙඩක්. එහෙට හැරෙනවා මෙහෙට හැරෙනවා. ඉන්නවද නැද්ද එහෙම? ඉන්නවා. කාලක පින්වත්නි දැන් මේ කාලේ පින්වත්නි බඩගින්න ලෙඩක් කිව්වොත් අපි පිළිගන්නවද? අපි පිළිගන්නේ නැහැ. නමුත් පින්වත්නි අපි අහලා තියෙනවා කලින් බුදුන් වහන්සේලාගේ කාලවල පින්වත්නි ආයුෂ බොහෝයි. එතකොට පින්වත්නි 80000 60000 40000 50000 ආදී පින්වත්නි බුදුන් වහන්සේලාත් වැඩ සිටලා තියෙනවා. එක කාලයක පින්වත්නි දීර්ඝායුෂ තියෙන කාලෙක බමුණෙක් ගිහලා බුදුහාමුදුරන්ට කියලා තියෙනවා ඒ කාලේ පින්වත්නි ලෙඩ නැහැ. මේ වගේ සෙම්පතිස්සාවාදී පින්වත්නි රෝග නැහැ. ඒ කාලේ පින්වත්නි තිබිලා තියෙන්නේ රෝග දෙකයි මිනිස්සුන්ට. ඒ තමයි පින්වත්නි බඩගින්නෙන එක සහ නිදිමත බව. එතකොට පින්වත්නි ඒකත් එහෙනම් මොකද්ද? ඒකත් රෝගයක් පින්වත්නි ලෙඩක්. අපි හැමෝටම එහෙනම් පින්වත්නි ලෙඩ තියෙනවද නැද්ද? තියෙනවා. එතකොට පින්වත්නි එහෙමනම් මෙහෙම ලෙඩ වෙන එක දුකයිද සැපයිද? දුකයි. හොඳයි. ඊට පස්සේ පින්වත්නි ජාති ජරා ව්‍යාධි මරණ. මැරෙන එක කොහොමද? දුකයි. අම්මා කෙනෙක්ට පින්වත්නි දරුවෙක් නැති වෙන එක දුකයි. දරුවෙක්ට පින්වත්නි අම්මා කෙනෙක් නැති වෙන එක ඒත් දුකයි. මේ මරණය පින්වත්නි සෑම දුකයි කියලා බුදුහාමුදුරුවම දේශනා කරනවා. හොඳයි. එතකොට පින්වත්නි එහෙමනම් අපි දැන් මේ සාකච්ඡා කරේ මොකද්ද? පින්වත්නි දුක්ඛ ආර්ය සත්‍ය. මොකද්ද පින්වත්නි අපි මේ සාකච්ඡා කරේ? දුක්ඛ ආර්ය සත්‍ය. දැන් මම අහන ඔය පින්නතුන්ගෙන් පින්වත්නි ඇත්තටම ඔය පින්නතුන් නිවන් දකින්න කැමතිද? කැමතිද පින්වත්නි? ඇත්තටම කැමතිද? හැබැයි පින්වත්නි ඒක හිතට අවංකයිද වංකයිද? ඒකට උත්තර දෙන්න බලන්න හිතලා. ඇහෙන්නේ නැහැ මට. Tamanට විතරයි උත්තරේ දෙන්නේ. අවංකයිද? පින්වත්නි අපිට ඔක හොයලා බලන්න පුළුවන්. බුදුහාමුදුරු දේශනා කරනවා පින්වත්නි මේ ලෝක සත්වයාට ඡන්ද සමාධිය කියලා පින්වත්නි දෙයක් ඇති වෙනවා. මොකක්ද ඇති වෙන්නේ? ඡන්ද සමාධිය. පින්වත්නි ඡන්දය කියන්නේ මොකටද? කැමැත්තට. මොකද කැමැත්තද පින්වත්නි? නිවනට තිබෙන අවංක කැමැත්ත. නිකන් කැමැත්ත නෙවෙයි. බුදුහාමුදුරු දේශනා කරන පින්වත්නි යමෙකුට නිවනට අවංක කැමැත්තක් ඇති වුණොත් ඔහුට පින්වත්නි එකෙනෙහිම චතුරාර්ය සත්‍ය පින්වත්නි අපි දැන් මෙතන මේ සාකච්ඡා කර දුක්ඛ ආර්ය සත්‍ය වැටහෙනවා. ඉපදීම, ජරාවටපත් වීම, ලෙඩවීම, මැරීම. ඔන්නෝක පින්වත්නි අවබෝධ වෙනකොටම ඔහුගේ ඇස, කන, නාසය, දිව, ශරීරය පින්වත්නි සංවර වෙනවා. දැන් ඔය පින්වත්නි පංචේන්ද්‍රිය සංවරයිද? සංවරයිද? ඇහෙන්නේ නැහැ මට. හැබැයි පින්වත්නි මේ දැන් සමහරු පින්වත්නි ගම්වල එහෙම බනට වෙඩියන් පස්සේ දැන් ඔය එක ළඟනේ වාඩි වෙන්නේ බොහෝ අය. එතකොට දැන් උත්තර දෙන්න බයයි. වැරදුනොත් ළඟ ඉන්න මිනිස්සයා දන්නවා ගමේ මුදේදී පතුරල ඉවරයි. එහෙම හිතලා පින්වත්නි උත්තර දෙන්නේ නැහැ. මෙතන එහෙම නෑ නේද? එහෙම වෙන්න එපා පින්වත්නි. අපි කොපමණ දෙන්නට පින්වත්නි ඕක හැංගුවත් බුදුහාමුදුරු දේශනා කරනවා යමෙකුට පින්වත්නි දහම් ගැටලුවක් ඇති වෙනවා නම් ඔහු පින්වත්නි ඒක ඒ මොහොතේ බැරි කිසියම් හෝ මොහොතක පින්වත්නි භික්ෂුන් වහන්සේ නමක් එක සාකච්ඡා කළක විසඳ ගන්න නැතුව පින්වත්නි හිතේ තියාගෙන මැරිලා ගියොත් කවුරුද ඉපදෙන්නේ? මිනිස්සෙක් උනත් පින්වත්නි බුද්ධියෙන් අඩු දුෂ්ප්‍රඥ පුද්ගලයෝ වෙලා
ඉපදෙන්න හේතු වෙනවා පින්වත්නි. එහෙමනම් ඇත්තටම පින්වත්නි ඔය පින්නගේ පංචේන්ද්‍රිය සංවරද සංවරයිද? අසංවරයි. ඔය පින්නතුන් පින්වත්නි ඇහෙන් හොඳ රූප විතරද බලන්නේ? එහෙමනම් හොඳ සහ නරක රූප දෙකම බලනවා. කනෙන් හොඳ ශබ්ද විතරද අහන්නේ? හොඳ සහ නරක ශබ්ද දෙකම අහනවා. එහෙමනම් පින්වත්නි පංචේන්ද්‍රිය අසංවරයි. පංචේන්ද්‍රිය අසංවරයි කියන්නේ පින්වත්නි නිවනට අවංක කැමැත්තක් තාම නැහැ. තාම කැමති මොකටද? මේ සංසාරේම ගමන් කරන්න. හැබැයි යම් වෙලාවක පින්වත්නි නිවනට අවංක කැමැත්තක් ඇති වුණොත් අන්න එතනදී පින්වත්නි ඔය පින්වත්නිගේ පංචේන්ද්‍රිය සංවර වෙනවා. හොඳයි. එහෙමනම් පින්වත්නි අපි දැන් උන සාකච්ඡා කරා දුක්ඛ ආර්ය සත්‍ය. ඊට පස්සේ පින්වත්නි දුක්ඛ සමුදය ආර්ය සත්‍ය. පින්වත්නි දුක්ඛ සමුදය ආර්ය සත්‍යදී අපි ඉගෙන ගන්නේ මොනවද? පුංචි කාලෙම තණ්හාවන් තුනක් ඉගෙන ගන්නවා. මොනවද පින්වත්නි? කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. ඕක පින්වත්නි පෙළපතේ පව උගන්වන දෙන්නේ. අපි ඒ හින්දා සමහරු පින්වත්නි හොයන්නෙත් නෑ පින්වත්නි. මේට එහා ගිය මේවට දේශනා කර පින්වත්නි ධර්ම කරුණු තියෙනවා. පින්වත්නි සමාධි භාවනා කියලා සූත්‍රයක් තියෙනවා. මොන සූත්‍රයේද? සමාධි භාවනා සූත්‍රය. මේකෙදි පින්වත්නි බුදුහාමුදුරු දුක්ඛ සමුදය ආර්ය සත්‍යයට කාරණා පින්වත්නි තුනක් දේශනා කරා. කාරණා කීයක්ද? තුනක් දේශනා කරා. අභිනන්දති, අභිවදති, අජෝසාය තිට්ඨති. මොකද පින්වත්නි? අභිනන්දති, අභිවදති, අජෝසාය තිට්ඨති. මේ වචන තුනේ පින්වත්නි අර්ථය ගත්තහම සතුට සොයනවා, සතුට ප්‍රකාශ කරනවා, ඒ තුල බැසගෙන ඉන්නවා. උදාහරණයක් ගත්තොත් පින්වත්නි මේ හැමෝම අයිස්ක්‍රීම් කනවා නේද? ගෙනල්ලා දෙන්න නෙවෙයි. අපි පින්වත්නි ගත්තොතින් ලොකු කුඩා හැමදෙනාම ප්‍රිය කරන කෑම. Taman හිතන්න පින්වත්නි මේ මොහොතේ වොන්න අපි වෙනද නොකාපු අලුත් ෆ්ලේවර් එකකින් පින්වත්නි චොකලට් අයිස්ක්‍රීම් එකක් කනවා. මොකද අපි දැන් කන්නේ මේ චොකලට් අයිස්ක්‍රීම් එකක්. දැන් මේක කෑව පින්වත්නි අපේ කැමැතිම අයිස්ක්‍රීම් එක දැන් මේක වෙලා. අපි කැමැතිම මේකට. ඊට පස්සේ පින්වත්නි අපි දැන් සතියක් විතර ගිහිල්ලා අයිස්ක්‍රීම් කඩේකට ගියොත් පින්වත්නි මොන අයිස්ක්‍රීම් එකද ඉල්ලන්නේ? අර එදා කාපු චොකලට් අයිස්ක්‍රීම් එක. ඔන්න ඕක තමයි පින්වත්නි අබේ නන්දති කියන්නේ. සතුට සෙව්වා. අයිස්ක්‍රීම් කඩේට ගියා සතුට සෙව්වා. ඊට පස්සේ පින්වත්නි දැන් අපි ඔක කෑවනේ. කාලා Tamanගේ යාළුවෝ ඉන්නව නම් ඒගොල්ලෝ කාලා නැත්තම් මොකද කරන්නේ? අපි රහගෙන කියනවද නැද්ද? රහගෙන කියනවා. ඔයා කාලා නෑනේ මේක කාලා බලන්න කියලා කියනවද නැද්ද? කියනවා. ඒ තමයි පින්වත්නි අභිවදති සතුට ප්‍රකාශ කරා. ඊට පස්සේ පින්වත්නි දැන් අපි අපේ මේකම නම් ආසෙ මේක අවුරුද්දක් ගියත් පින්වත්නි මොන එකද ගන්නෙ? අර චොකලට් අයිස්ක්‍රීම් එකම තමයි. ඔය තමයි පින්වත්නි ඒ තුල බැසගෙන ඉන්නවා කියන එක. තව උදාහරණයක් ගත්තොත් පින්වත්නි මේ හැමෝම ටීවී බලනව නේද? බලනවා. ඉඳි හිට හරි බලනවා. හිතන්න ඕන පින්වත්නි මෙතන ගෙදරක් තියෙනවා. රෑ 7:00ට පින්වත්නි ප්‍රේම දඩේම කියලා කතාවක් තියෙනවා. අපි මේ උදාහරණයක් ගමු. මේ ගෙදර පින්වත්නි 5 දෙනෙක් ඉන්නවා. රෑ 7:00 වෙද්දි මේ 5 දෙනාම ටීවී එකේ ඉස්සරහින් මොකටද පින්වත්නි? මොකක් බලන්නද? ප්‍රේම දඩේම බලන්න. ඔන්න දැන් පින්වත්නි අද කොටස බැලුවා. ඊට පස්සේ අද ඉවරයි. ආයේ මේ අය හෙට කොටස එනකම් පින්වත්නි බලන් ඉන්නවද නැද්ද? අන්න පින්වත්නි ඒ තමයි අභිනන්දති සතුට සොයනවා. ඊට පස්සේ දැන් ඔය පිළිතුරු හිතන්නකෝ චිත්‍රපටියක් බලන්න ගිහිල්ලා කියලා. එන ගමන් පින්වත්නි මේක වෙච්ච සිද්ධි ගැන අපි කතා කරන්නේ නැද්ද? කතා කරන්නේ නැද්ද? කතා කරනවා. ඒ තමයි පින්වත්නි අභිවදති. ඊට පස්සේ පින්වත් දැන් අර ගෙදර අර 5 දෙනා මේ කතාව පින්වත්නි කොටස් 1000යි නම් මේ 1000 ඉවරනකම් බලනවද නැද්ද? ඒ තමයි පින්වත්නි ඒ තුල බැස ගැනීම. ඔය වගේ ඔය පින්වත්නි ගෙදර ගිහිල්ලා හිතන්න. Taman අඳින ඇඳුම් පළඳින ආභරණ පාවිච්චි කරන හැමදේම පින්වත්නි මේ ක්‍රම තුනට දාලා බලන්න. එතකොට Taman කොපමණ දේවල් වල පින්වත්නි ඇලිලාද කියලා බලන්න පුළුවන්. හොඳයි. දැන් ඔන්න පින්වත්නි මේ ක්‍රම තුනෙන් ජීවත් වෙලා පින්වත්නි කෙනෙකු මැරිලා ගියොත් ඔහුට නන්දියක් හට ගන්නවා. මොකද්ද හටගන්නේ? නන්දියක්.
නන්දයෙන් පස්සේ පින්වත්නි උපාදාන ඇති වෙනවා. උපාදානයෙන් පස්සේ පින්වත්නි භවය ඇති වෙනවා. භවයෙන් පස්සේ ඊළඟ ජාතිය ඇති වෙනවා. මෙතන පින්වත්නි භවය කියන්නේ මොකටද? කියන බලන්න. ඔය පින්වත්නි හිතන විදිහට පින්වත්නි භවය මොකක් වෙන්නේ නැද්ද? හයියෙන් උත්තර දෙන්න නැහෙන්නේ නැහැ. පින්වත්නි භවය කියන්නේ අපි මොකටද? එතකොට ජාතිය කියන්නේ පින්වත්නි භවය අපිට උපමා කරන්න පුළුවන් කැටයකට. මොකටද? කැටයකට. හිතන්න ඕන පින්වත්නි මෙතන තියෙනවා හිස් කැටයක්. හිතන්න මෙහෙම පින්වත්නි අපි දැන් කෑම කනවා කියලා හිතන්නකෝ. දැන් ඔය පින්නතුන් අදටම පින්නත්නි මේ වෙනකන් කොපමණ කෑම ಜಾති කාලෙද්ද මතකත් නෑ නේද කාපුවා. එතකොට පින්නත්නි අපි දවසකට ගත්තොත් උදේ දවල් රෑ ප්‍රධාන ආහාර වේතුන ගන්නවා. ඊට අමතරව පින්නත්නි කොපමණ නම් ආහාර ගන්නවද? එතකොට පින්නත්නි මෙහෙම හිතන දැන් මෙතන කැටය තියෙනවා අපිට අවශ්‍ය කරන පින්නත්නි කෑම එක අපි ගන්න මේ භවයේ නැමැති කැටයට සල්ලි දාලා. දැන් අපි කඩේකට ගිහලා පින්නත්නි සබන් කැටයක් ගන්නවා කියලා හිතන්න. අපි සබන් කැටේ මුදලාලට හොරෙන් ගේන්නේ නෑ නේද? සල්ලි දීලා තමයි ගේන්නේ. එහෙම ගේන්නේ නෑනේ. නෑ. එතකොට පින්නත්නි ඒ වගේ අපි වතුර වීදුරුවයිද බොන්නේ? ඒකටත් පින්නත්නි සරිලන මුදල දාලා තමයි අපි ඒක ගන්න ඕනේ. ඔය විදිහට පින්නත්නි අපි හිතමු දැන් උන අපි අවුරුදු 60යි නම් ජීවත් වෙන්නේ. මේ අවුරුදු 60ෙම පින්නත්නි කෑම කනවද නැද්ද? මේක හොඳින් පින්නත්නි අහන්න. එතකොට අපි කෑම කනව පමණක් නෙවෙයි ඒ කෑම කන පින්නත්නි සල්ලි මොකද දාන්නේ? භවයේ නැමැති කැටයට. ඔන්න දැන් පින්නත්නි කෑම පැත්තකින් තියන්න. සල්ලිත් පැත්තකින් තියන්න. දැන් පින්නත්නි මේ අවුරුදු 60ෙම අපි පින්නත්නි සල්ලි වෙනුවට මොනවද මේ භවයේ නැමැති කැටයට පුරවලා තියෙන්නේ? මොනද පින්නත්නි? කර්ම පින්නත්නි. මොන කර්මද? ඇස කන නාසය දිව ශරීරය මේ පංචේන්ද්‍රිය පින්නත්නි මූලික කරගෙන කරා වූ කර්ම. එතකොට පින්නත්නි එහෙමනම් ඔන්න දැන් අපි මැරෙන කම්ම මේ භවයේ නැමැති කැටයට පින්නත්නි කර්ම පුරවනවා. මැරුණන් පස්සේ මොකද්ද වෙන්නේ පින්නත්නි? මේ භවයේ නැමැති කැටය බිඳෙනවා. බිඳිලා අපි රැස් කර පින්නත්නි කර්ම කොටස් දෙකකට බෙදෙනවා. කොටස් කීයකටද? දෙකකට. මොනවද පින්නත්නි කොටස් දෙක? හයියෙන් උත්තර දෙන්න ඕනේ. කුසල කර්ම සහ අකුසල කර්ම. අන්න පින්නත්නි ඒව කරකිලා අපේ ඊළඟ ජාතිය හට ගන්නවා. මේ මිනිස්සයක් කොහෙටද යන්න ඕන කියලා පින්නත්නි අන්න ඒ දෙකෙන් තමයි තීරණය කරන්නේ. එතකොට අපි මේ පින්නත්නි ඕනෑම ආත්මයක භවයේ නැමැති කැටය පුරවලා පින්නත්නි මරණන් පස්සේ ඒකේ තියෙන කර්ම දෙකෙන් තමයි පින්නත්නි තීරණය කරන්නේ උගේ ඊළඟ ජාතිය. හොඳයි. ඔන්න එහෙමනම් පින්වත්නි අපි දැන් මේ කතා කරේ දුක්ඛ සමුදයාරේ සත්‍ය. ඊට පස්සේ පින්වත්නි ඊළඟ කාරණේ මොකක්ද? දුක්ඛ නිරෝධාරේ සත්‍ය. දැන් කම්මැලි වගේ. බෝරින්ද මන්ද නේද? එහෙම නැද්ද? බනහන්නේ පින්වත්නි කම්මැලි ඔක්කොම නිදිමත බව, කම්මැලි බව, එක විදිහකට ඉන්න බැරි බව නේද? සංගීතයක් වගේ තිබ්බනම් ආච්චි අම්මලා මෙහෙම නෙවෙයි. හැමෝම දැන් පින්වත්නි ඔය පින්වතුන්ගෙන් මම අහනවා බුදුහාමුදුරගෙන් බණ අහන්න කැමතිද කියලා. කැමතිද පින්වත්නි? කැමති. රහතන් වහන්සේ නමකගෙන් ඒත් කැමති. හැබැයි සෝදානම්ද බණ අහන්න. දැන් පින්වත්නි නිදිමතයි නම් කම්මැලි නම් එහෙම පින්වත්නි උන්වහන්සේලාගෙන් ධර්ම ශ්‍රවණය කරන්න ඔය පින්වතුන් සූදානම්ද? දැන් අපි පින්නත්නි අද අපේ මාතෘකාවනේ මොකද්ද? චතුරාර්ය සත්‍ය. එතකොට චතුරාර්ය සත්‍යෙට පින්නත්නි අමතරව අපි කොපමණ දේවල් මේ වෙනකොටත් පින්නත්නි සාකච්ඡා කරලාද නේද? නොඑක් අපි පින්නත්නි අපේ සමාජීය කරුණු වෙන්න පුළුවන්, ධර්මානුකූල කරුණු වෙන්න පුළුවන්. නොඑක් දේවල් අරගෙන පින්නත්නි ඔය පින්නත්නිගේ මූඩ් එක අනුව අපි පින්නත්නි සාකච්ඡා කරනවා. එතකොට හැබැයි පින්වත්නි රහතන් වහන්සේ නමක් ධර්ම දේශනා කරනවා නම් උන්වහන්සේලාගේ පින්වත්නි අපි දැන් උදාහරණයක් ගන්න පුළුවන්. අපේ මුගලන් මහරහතන් වහන්සේ කවුද පින්වත්නි? මුගලන් මහරහතන් වහන්සේ. දවසක් පින්වත්නි
භික්ෂුන් වහන්සේලා පිරිසකට සුන්සුමාර නැමැති ගිරි කඳු පාමුල අනුමාන කියලා සූත්‍රයක් දේශනා කරා. මොකද දේශනා කරේ අනුමාන කියලා සූත්‍රය. මේකේ විශේෂත්වය පින්වත්නි මේක කලින් බුද්ධ භාෂිතයක්. මොකද්ද මේක කලින්? ඒ කියන්නේ පින්වත්නි බුදුහාමුදුරන්ගේ දේශිතයක්. ඊට පස්සේ ඒක තමයි පින්වත්නි නැවතත් මේ මුගලන් හාමුදුරු දේශනා කරන්නේ. එහිදී පින්වත්නි ඒ දේශනාවේ විශේෂත්වය බුදුහාමුදුරෝ දේශනා කර යම් ආකාරයක් තිබුණද යම් පද ගැලපීමක් තිබුණද පද සංයෝජනයක් තිබ්බද කිසිදු පින්වත්නි අකුරකවත් වෙනසක් නැහැ. ඉස්පිල්ලකවත් පින්වත්නි වෙනසක් නැහැ. අඩුම තරමේ පින්වත්නි මහණෙනි කියන වචනත් උන්වහන්සේ පිටින් අරගෙන නැහැ. එතකොට පින්වත්නි එමනම් ඒ සූත්‍රයේ ඒ විදිහටමයි දේශනා කරන්නේ. එහෙමනම් පින්වත්නි දැන් ඔය පින්නතුන මෙහෙම බණහල දැන් පෘථග්ජන භික්ෂුන් වහන්සේලාගෙන් බණහල පින්වත්නි මෙහෙම නිදිමතයි කම්මැලි නම් උන්වහන්සේලා පින්වත්නි පැයක් සූත්‍රකින් බණ කිව්වොත් මැදදී දුවයි. මොනවද මේ දෙයනේ දේශනා කරන්න කියලා. ඊට පස්සේ පින්වත්නි ඊළඟ දවසේ බණ තියෙනකොට මොකද කරන්නේ? ඇතුළට එන්නේ නැහැ. එළියේ ඉන්නේ. දුවන්න පාර හදාගන්න එපයි. එතකොට පින්වත්නි රහතන් වහන්සේ. එතකොට දැන් ඔය පින්වත්නි කොහොමද බුදුහාමුදුරන්ගෙන් බණ අහන්නේ? දැන් පින්වත්නි මේව හිතන්න ඕනේ. අපි මේ කොච්චර පින්දහම් කරත් අපේ දැන් බුදුහාමුදුරු දැකලා බණහල නිවන් දකින්න පින්වත්නි අපිට මෙහෙම බෑ. එතකොට දැන් ඔය පින්තුල හතෙන් දැන් අපේ නායක හාමුදුරුවෝ කොසල් මහරජතුමා ගැන කවුරු ගැනද? කොසල් මහරජතුමා ගැන. අහලා තියෙනවද පින්වත්නි එතුමා ගැන? අපි දන්නවා අසදෘශ්‍ය මහා දානේ පවා පූජකරේ එතුමා. පින්වත්නි මේ කොසල් මහරජතුමා ගත්තට පස්සේ එතුමා ධනයෙන් බලයෙන් පිරිවරින් රාජ්‍යෙන් මේ හැම දෙයකින්ම හොඳ ශක්තිවන්තයෙක් ධනවතෙක් පින්වත්නි. එතුමා මොකද්ද කරදේ පින්වත්නි බුදුහාමුදුරෝ බුද්ධත්වයේ ලැබලා වස් කාල 19ක් වැඩ සිටියේ කොහෙද? සවැත් නුවර ජේතවනාරාමයේ. ඔන්න පින්වත්නි ඕකම Taman උපයෝගී කරගෙන කොසල් මහරජතුමා රාජකාරී දවසක් හැරෙන්න අනිත් හැම දවසකම උදේ හවස ගියා පින්වත්නි බුදුහාමුදුරන්ගෙන් බණ අහන්න. කොච්චර බණ ඇහුවද කියනවා නම් පින්වත්නි සංයුක්ත නිකාය අදටත් තියෙනවා කෝසල සංයුත්තේ කියලා වෙනම කොටසක් එතුමා විතරක් බණ අහපු. එතුමාට විතරක් බුදුහාමුදුරුවෝ බණ දේශනා කරපු. හැබැයි ඔය කොච්චර බණ ඇහුවත් පින්වත්නි එතුමා අඩුම සෝවන්වත් උනාද? මොකද පින්වත්නි සෝවන්වත් උන්නේ නැත්තේ? රහත් වෙන්න ඕනේ කෙනා. කොසල් මහරජතුමා පින්වත්නි සංසාරේ භවගාමී සංසාර ගමනේ ගොඩාක් පින් කරපු කෙනෙක්. ඒ මොකද පින්වත්නි බුද්ධෝත්පත්ති කාලේ ඉපදුනා. බුදුහාමුදුරුවෝ දැක්කා. බුදුහාමුදුරුවන්ගෙන් බණ ඇහුවා. ධනය පිරිවර අනිත් පැත්තනොත් ලැබුණ හැමදේම. හැබැයි සංසාරේ පින්වත්නි එක දෙයක් කරලා නැහැ. ඒක කරන්නේ නැති හැබැයි ඒක අවබෝධයෙන් කරලා නැහැ. මොකද පින්වත්නි බණ අහන එක. එතුමා පින්වත්නි සංසාරේ බණ අහලාති. ඒ හැබැයි නිදිමතින්. එක්ක කම්මැලි කමෙන්. ඕනවට එපාවට. එතුමා පින්වත්නි යෝනිසෝ මනසිකාරයෙන් බණ අහලා නැහැ කවදාවත්. ශ්‍රද්ධාවෙන් බණ අහලා නැහැ. ශ්‍රද්ධාවෙන් පින්වත්නි ගැඹුරු ධර්මයක් අධ්‍යයනය කරලා නැහැ. ඒ හින්දා එතුමාගේ ප්‍රඥාව පින්වත්නි මේ බොළඳ ළමයෙක්ගේ වගේ. එතකොට පින්වත්නි එහෙම කෙනෙක්ට පුළුවන් ද බුදුහාමුදුරන්ගේ ධර්මය අවබෝධ කරගන්න? පුළුවන් ද පින්වත්නි? ඒ ගැඹුරු ධර්ම අවබෝධ කරගන්න පුළුවන්ද? බෑ. එහෙමනම් දැන් ඔය පින්නතුනුත් පින්වත්නි අන්න ඒක එතුමාට පින්වත්නි දැන් බුදුහාමුදුර මේ බණ දේශනා කරනකොට මේ කණෙන් අහන මේ වචන ටික අනිත් කණෙන් පිට කරනවා. කිසිම දෙයක් පින්වත්නි අවබෝධ වෙන්නේ නැහැ. ඔන්න පින්වත්නි බණ අහනවා රජමාලිගාවට යනවා. ඊළඟ දවසෙත් බණ අහනවා. ඔය විදිහට පින්වත්නි මැරෙනකම් ඕක තමයි කරේ. දැන් ඔය පින්වත්නි මම අහන ඔය පින්වත්නි පින්වත්නි මේ ආත්මේ නිවන් දකින්න පුළුවන්ද? හැබැයි පුළුවන් වගේ. බැරි නෑ පින්වත්නි පුළුවන් හැබැයි අමාරුයි. ඒ මොකද මේ ගෙවපු වයසත් සහ ඇති කරගත්ත බැඳීම් එක්ක. පින්වත්නි දැන් ඒ හින්දා ඔය පින්වත්නි මොකද්ද කරන්නේ? සමහරු ප්‍රාර්ථනා කරන දාන ආදී පින්දහම් කරලා පින්වත්නි අනේ මම මත බුදු වන මෛත්‍රී බුදුන් වහන්සේ කාලේ ඉපදේවා උන්වහන්සේගෙන් බණපදයක් අහලා මම නිවන් දකීවා කියලා පින්වත්නි ප්‍රාර්ථනා කරලා පින් කරනවා. හැබැයි පින්වත්නි ඒ පින්නතුන් හරි හැටි බණ ඇහුවේ නැතොත් අර දන් දෙන හිඳ පින්වත්නි බුද්ධෝත්පත්ති කාලේ ඉපදේ බුදුන් වහන්සේ දකි බුදුහාමුදුරන්ගේ බණහයි හැබැයි පින්වත්නි ධර්මය අවබෝධ වෙනවද? අවබෝධ වෙන්නේ. ඒ හිඳ පින්වත්නි දවසකට විනාඩි 10යිද පැයයිද පැය 2යිද බණ අහන්නේ ඒක පින්වත්නි ධෛර්යවන්තව මන අවබෝධයෙන්
යෝනිසෝ මනසිකාරයෙන් බණ අහන්න. හොඳයි. එහෙමනම් පින්වත්නි අපි දුක්ඛාර සත්‍ය, දුක්ඛ සමුදයාර සත්‍ය සාකච්ඡා කරා. ඊට පස්සේ දුක්ඛ නිරෝධාර සත්‍ය. පින්වත්නි දුක්ඛ නිරෝධාර සත්‍ය කියන්නේ මොකක්ද? නිරෝධය කියන්නේ මොකක්ද? නිවීම. මෙහෙදි පින්වත්නි නිරෝධාර සත්‍යදී බුදුහාමුදුරු දේශනා කරන්නේ දැන් අපි කලින් කිව්වා අභිනන්දති, අභිවදති, අජෝසායති කියලා පින්වත්නි කරුණු තුනක් කිව්වා. එහෙමනම් මෙතන තියෙන මොනවද? ඒ අභිනන්දති කියන එකට පින්වත්නි කලින් අකුරක් එකතු වෙනවා. නාභිනන්දති, නාභිවදති, නජෝසායති ඊට මොනවද පින්වත්නි? නාභිනන්දති, නාභිවදති, නජෝසායති ඊට සමහරු බාන ආසති පෙරලිගෙන වැල්ලේ එන මුදු දෝසක් පෙනෙනවා මෙහි එක එල්ලේ අරහමිනේ නිදි කිරණවා බිත්තිය මුල්ලේ ඔක්කොම කිරපු නිදිදා ගන්න කොමල්ලේ ඒවට නම් පින්වත්නි hina ඒත් පෘථග්ජන ස්වභාවය පින්වත්නි නේද බනහන්න කම්මැලි නමුත් පින්වත්නි බනටම Tamanගේ මනස යොදවන්න බනටම හුරු කරගන්න පින්වත් දැන් අපිට පින්වත්නි බනහන කම්මැලි මොකද හුරු නැති හින්දා අපිට පින්වත් චිත්‍රපටයක් බලද්දී අපි කැමති චිත්‍රපටයක් බලද්දී පින්වත්නි කම්මැලිද අපි බලපු කතාවක් අපි මේ සිද්ධි ටික දන්නවා අපි කැමති ආයේ බලනකොට පින්වත්නි කම්මැලි හිතෙනවද නෑ එහෙමනම් ඔය පින්තුන් පින්වත්නි බනහන පුරුදු වෙන්න පුරුදු නාම පින්වත්නි මොන දේශකයන් වහන්සේ දේශනා කරත් කවුරු බණ දේශනා කරත් පින්වත්නි බණ කම්මැලි හිතෙන්නේ නෑ ඒක ආසාවෙන් අහන්න පුළුවන්. හොඳයි. පින්වත්නි හැමනම් නාභිනන්දති නාභිවදති නජෝසායත්‍රිත කියන පින්වත්නි මේ වචන තුනේ අර්ථය සතුට සොයන්නේ නැහැ. සතුට ප්‍රකාශ කරන්නේ නැහැ. ඒ තුල බැසගෙන ඉන්නෙත් නැහැ. පින්වත්නි එහෙමනම් දැන් මෙතනදී අපි මේ කියන්නේ අයිස්ක්‍රීම් කන්න එපා කියන එක නෙවෙයි. දැන් පින්වත්නි හිතන්න මෙහෙම මේ කාලේ බුදුහාමුදුරුවෝ වැඩ සිටියනම් උන්වහන්සේට ඔය පිළිතුරු අයිස්ක්‍රීම් එකක් කඩෙන් අරන් පූජා කරොත් උන්වහන්සේ වළඳනවද නැද්ද? වළඳනවා. එතකොට පින්වත්නි බුදුහාමුදුරු දේශනා කරන්න එහෙම එපා කියලා. එහෙමනම් පින්වත්නි මෙහෙදි බුදුන් වහන්සේ වදාරන්නේ. පින්වත්නි සත්පුරුෂයෝ අයිස්ක්‍රීම් එකක් අරගත්තට කෑවට පින්වත්නි ඒ රහ ආයේ හොයන්නේ. දැන් ඔය රහතන් වහන්සේලාට පින්වත්නි දාන පූජා කරාම උපාසකම්ම අද කෑම ටික නම් පංකදු 5යි කියනවද? හෙටත් වම්බුඩු මෝජෝ ගේන කියනවද? කියනවද පින්වත්නි? නෑ. උන්වහන්සේලා මොකද කරන්නේ දානය පිළිගන්නවා ඒක පින්වත්නි ආයි ඒ රහ හොයන්න යන්නේ නැහැ ඒක තන තන පින්වත්නි ප්‍රකාශ කරන්නේ අනේ අර උපාසකම්මගේ දාන ටික නම් පංකදු 5යි කියන්නේ නැහැ තන තන ගිහිල්ලා ආයි පින්වත්නි ඒ තුල බැසගෙන ඉන්නෙත් නැහැ එක ආහාර වේලක් ලැබුණා ජීවිතය රඳා පවත්ව ගන්න එකකින් හැකියාවක් තියෙනවා එච්චරයි පින්වත්නි මිච්ඡා ආජීවයි හැබැයි අපි පින්වත්නි ඕකෙන් මිදිලා නම් අන්න අපි ඊතර පින්වත්නි සම්මා ආජීව පුද්ගලය. ඔය තමයි පින්වත්නි භාවිත කාය. ඊට පස්සේ පින්වත්නි භාවිත සීලා මොකක්ද? භාවිත සීලා. භාවිත සීලාවල පින්වත්නි බුදුහාමරෝ ඇතුල් කරන්නේ සම්මා වාචා සහ සම්මා වායාම. මොකද පින්වත්නි සම්මා වාචා සහ සම්මා වායාම. සම්මා වාචාවල පින්වත්නි අනිත් පැත්ත මිච්ඡා වාචා. මිච්ඡා වාචා තුල අපි ගමන කරන පින්වත්නි ලෝභ, ද්වේෂ, මෝහ පාරවල් තුනේ. අපි පින්වත්නි ලෝභයෙන් මේ වචනෙන් කියන්නේ මොනවද? හිතලා කියන බලන්න පින්වත්නි අපි ලෝභයෙන් කතා කරන්නේ මොනවද? කියන්නේ මොනවද? බොරු කියන්නේ පින්වත්නි. බොරුවක් කියනවා නම් එතන තියෙන ලෝභ සහගත සිතුවිල්ල. ඊට පස්සේ පින්වත්නි ද්වේෂයෙන් මොනවද දෙකක් කියනවා. මොනවද? කේලම් සහ පරුස වචන. ඊට පස්සේ පින්වත්නි මෝහෙන් ඔය උපාසකමල වැඩිපුරම කතා කරන දේ. මොනවද? ඒක හිමින් කියන්නේ. හිස් වචන කතා කිරීම. ඔය සමහරින් වනේ අවුරුදු 10ක විතර පින්වත්නි පරණ යාළුවෙක් හම්බුනාම පත හැලි කතා කරන්නේ නේද?
නෑ අනේ ඒක නෙවෙයි මේ ඒ කියන්නේ පින්වත්නි පරණ දේවල් අවසනවා. මතකත් නෑ අනිත් කෙනාට. හැබැයි අපි කියනවද නැද්ද? කියනවා. ඊතර පින්වත්නි කොපමණනම් හිස්වතන කතා කරනවා. එහෙම කතා කරන්නෙම මෝහ සහගත සිතුවිල්ලෙන්. ඔය පින්වත්නි මිච්ඡා වාචා. හැබැයි සම්මා වාචා වලට එද්දි පින්වත්නි අර ලෝභ දේශ මොහ වලට කලින් අලෝභ අදෝස අමෝහ කියලා තුනක් එනවා. අන්න පින්වත්නි අලෝභයෙන් ඔහු බොරු කීමෙන් වැළකෙනවා. අදේශයෙන් පින්වත්නි කේලම සහ පරසවතන කීමෙන් වැළකෙනවා. අමෝහයෙන් හිස්වතන කතා කිරීමෙන් වැළකෙනවා. ඒ තමයි පින්වත්නි සම්මා වාචා. ඊට පස්සේ පින්වත්නි සම්මා වායාම. මොකද්ද සම්මා වායාම? මෙහිදී පින්වත්නි බුදුහාමුදුරු දේශනා කරනවා අනුප්පානම් පාපකානම් අකුසලානම් ධම්මානම් අනුපාදාය. නො ඉපදුනා වූ පාපී අකුසල ධර්මයන් උපදවන්න ගන්න වෑයම. උප්පානම් පාපකානම් අකුසලානම් ධම්මානම් පහනාය. ඉපදුනා වූ අකුසල ධර්මයෝ පහ කරන්න ගන්න යහපත් වෑයම. ඊට පස්සේ පින්වත්නි අනුප්පානං කුසලානං ධම්මානං උපාදාය. නො ඉපදුනා වූ කුසල ධර්මයෝ ඉපදවීමට ගන්න යහපත් වෑයම. ඊට පස්සේ අන්තිම එක තමයි උප්පානං කුසලානං ධම්මානං තිටියා වේපුල්ලාය. ඉපදුනා වූ කුසල ධර්මයෝ වැඩි දියුණු කරගන්න ගන්න යහපත් වෑයම. මොනවද පින්වත්නි මේ හතර? සතර සම්‍යක් ප්‍රදාන ධර්මයෝ. එහෙමනම් පින්වත්නි ඔන්න ඔය හතර තමයි අපි කියන්නේ මොනවද? සම්මා වායාම කියලා. මේ හතර පින්වත්නි අනිත් පැත්තට කරන නම් අන්නේ තමයි මිච්ඡා වායාම කියලා අපි හඳුන්වන්නේ. ඔය තමයි පින්වත්නි භාවිත කායා භාවිත සීල. ඊට පස්සේ පින්වත්නි භාවිත චිත්තා. මේකේ තියෙන්නේ සම්මා සංකප්ප සහ සම්මා සමාධි. මොකද පින්වත්නි සම්මා සංකප්ප සහ සම්මා සමාධි. පින්වත්නි සම්මා සංකප්පය ගත්තාම නෙක්ඛම්ම අව්‍යාපාද අවිහිංසාව තමයි ඒතර තියෙන්නේ. අපිට වැදගත්ම වෙනවා පින්වත්නි මොකද්ද? සම්මා සමාධිය. වත්මනේ පින්වත්නි වත්මනේ නෙවෙයි බුදුන් වහන්සේ කාලෙත් ඉඳලා තියෙනවා. දැන් පින්වත්නි සම්මා සමාධියෙන් කියවෙන්නේ මොනවා ගැනද? ධාන හතර ගැන. ප්‍රථම ධානය, ද්විතීය ධානය, තෘතීය ධානය සහ චතුර්ථ ධානය. පින්වත්නි මේ ධාන හතර ගත්තම සමහරු හිතනවා මේ අමාරු චතුරාර්ය සත්‍ය අපි අවබෝධ කර ඉන්න ඕනේ නැහැ. අපිට මේකින් හැර මේ ධානවලටපත් වෙලා නිවන් දකින්න පුළුවන් කියලා පින්වත්නි සමහර භික්ෂුන් වහන්සේලාත් හිතලා තියෙනවා. දැන් අපිට තේරෙනවා එහෙමනම් පින්වත්නි ධාන තියෙන්නෙත් මොකේද? චතුරාර්ය සත්‍යේ පින්වත්නි දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාර්ය සත්‍යේ ඒක කොටසක් වන පින්වත්නි ආරෂ්ඨාංග මාර්ගයේ තමයි මේ ධාන තියෙන්නේ. එහෙමනම් පින්වත්නි ධාන වලට ගියත් අන්තිම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න වෙනවාම තමයි. හොඳයි. එහෙමනම් පින්වත්නි ඔන්න දැන් භාවිත චිත්ත. ඊට පස්සේ පින්වත්නි භාවිත පඤ්ඤාවල තියෙන්නේ සම්මා දිට්ඨිය සහ සම්මා සතිය. සම්මා දිට්ඨිය ගැන අපි මුලින් සාකච්ඡා කරා. සම්මා සතිය තියෙන පින්වත්නි සතර සතිපට්ඨාන ධර්මය මොනවද? සතර සතිපට්ඨාන ධර්මය. කියමු බලන්න පින්වත්නි කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා. කය පිළිබඳව මන අවබෝධය, වේදනා පිළිබඳව මන අවබෝධය, සිත පිළිබඳව මන අවබෝධය සහ ධර්මයේ පිළිබඳව මන අවබෝධය. ඔන්න පින්වත්නි එහෙමනම් චතුරාර්ය සත්‍යත් අපි සාකච්ඡා කරා. ආරෂ්ඨාංග මාර්ගයේ කොටස් 4 8ත් පින්වත්නි අපි සාකච්ඡා කරා. පින්වත්නි අපි ගත්තොතින් මේ චතුරාර්ය සත්‍යයෙන් තොරව පින්වත්නි අපි උදාහරණයක් ගමු මෙහෙම. කවුරු හරි කෙනෙක් ඉන්නවා පින්වත්නි ඔන්න ගෙදරක් තියෙනවා. අම්ම කෙනෙක් ඉන්නවා. මේ අම්මට පින්වත්නි ගඟට ගිහිල්ලා වතුර ටිකක් ගේන්න ඕනේ පින්වත්නි ඕන කලේ අරන් කලයට තමයි ගේන්න ඕනේ. මොකක් හරි දෙයක් ඉන්න පින්වත්නි ඔන්න කලේ අමතක වෙලා යනවා. ගඟ ළඟට ගියම තමයි මතක් වෙන්නේ. වතුර ගේන්න පුළුවන්ද? බෑ. ඒ වගේ පින්වත්නි අපිට උනත් අපේ පින්වත්නි කලේ තමයි මොකද්ද? මෙන්න මේ කියපු චතුරාර්ය සත්‍ය ආරෂ්ඨාංග මාර්ගය නැමැති කලේ. අපිත් පින්වත්නි සංසාරේ නැමැති ගංගාවෙන් එතර වෙන්න යනකොට ඒකෙන් පින්වත්නි අපිත් දැන් මේ නිවන නැමැති අමෘත ඵලයේ පින්වත්නි ගේනකොට අපිටත් කලේ අමතක වෙලා ගියොත් පුළුවන් ද පින්වත්නි ගේන්න බෑ. ඒ හින්දා චතුරාර්ය සත්‍යත් ආරෂ්ඨාංග මාර්ගයත් යන තැන පින්වත්නි අපි අරන් යන්න ඕනේ. ඒ කියන්නේ පින්වත්නි මේක අපි අවබෝධ කරගන්න ඕනේ කියන එක. අපිට පින්වත්නි මේක මගහැරලා කවදාවත් නිවන් දකින්න බෑ. බුදුහාමුදුරු දේශනා කරන පින්වත්නි බුදුහාමුදුරු උපමාවෙන් දේශනා කරන්නේ යනකොට පින්වත්නි අශෝක නැමැති පින්වත්නි ඒ කාලේ කොළ තිබිලා තියෙන පින්වත්නි විශාල කොළ. ඒ කොළයකට පින්වත්නි කොළයක් නමල පින්වත්නි ගොට්ටක් හදලා
වතුර ගේන්න අවශ්‍යයි නම්. ඔහු පින්වත්නි එහෙම ගොට් නැතුව පින්වත්නි කොළේ විතරක් දාලා වතුර ගන්න පුළුවන්ද? බෑ. එහෙමනම් පින්වත්නි ඒ ගොට්ට නිවැරදිව හදා ගන්න ඕනේ. එහෙම වුණොත් පමණයි පින්වත්නි ජලය ඇතුළට අරගන්න පුළුවන්. ඒ වගේ අපි වුණත් පින්වත්නි මනාවට චතුරාර්ය සත්‍ය ආරෂ්ඨාංග මාර්ගයේ පිහිටන්න ඕනේ. එය අවබෝධ කරගන්න මහන්සි වෙන්න ඕනේ. හොඳයි. පින්වත්නි මම මේ ප්‍රතිදින අහනවා ඔය පින්නතුන් පින්වත්නි සැපයි කියන්නේ මොනවටද? මේ ජීවිතේ සැපයි කියන්නේ මොනවටද? උත්තර දෙන්න බලන්න. ඔය ලබා ගන්න දේවල් හිමි වෙන දේවල් එක පින්වත්නි සැපයි කියන්නේ අපි මොනවටද? මොනවටද පින්වත්නි සැපයි කියන්නේ? සැපයි කියන්නේ නැද මොනවටත්? අපි පින්වත්නි දැන් සැපයි කියන සමහරු කියනවා හිත සතුට වෙන දෙයක් ලැබෙනවට නෑ පින්වත්නි. අපි මේ සැපයි කියන්නේ දුකේ පින්වත්නි අඩුවීමට. මොකටද අපි මේ සැපයි කියන්නේ? ඇත්තට පින්වත්නි දුකටමයි. දුක චුට්ටක් අඩු වෙනකොට අපි කියනවා අනේ මේක සැපයි කියලා. උදාහරණයක් හිතමු පින්වත්නි ඔන්න අපේ රණතුංග මහත්තයා. උදාහරණයක් ගමු දන්න මහත්තයානේ. ඔන්න අලුතින් Mercedes Benz කාර් එකක් අරගෙන මුළු පළාතටම පේන්න ගෙනාවා. ගෙනල්ලා ගෙදර ඇතුළට ගන්න බෑ පාර කොනේ නවත්තලා නෝනේ කියාගෙන ගෙදරට ගියා නෝනට සතුටු විස්තරේ කියන්න. ඔන්න කතා කරගෙන යනකොට පින්නත් දඩාංගාල සද්දයක් එළියෙන් ඇහෙනවා. ගිහිලා බලද්දී කාර් එකේ වාහනයක් හැප්පිලා. අපි දැන් පින්නත් ටිපර් එකක් හැප්පිලා කියලා. එතකොට දැන් පින්නත්නි ටිකකට කලින් අපේ සතුරුනේ මොකද්ද? අර බෙන්ස් කාර් එක. ආයෙ පින්නත් තව නිමේෂයකට පස්සේ අපේ දුක උනේ මොකද්ද? ඒ කාර් එකමයි. ආයෙ හිතන පින්නත්නි මෙහෙම. ඔන්න අලුතින්ම ගෙදරක් හදලා නවීන පණිඩ පින්නත් නන හදලා. හෙට තමයි අපි පදිංචියට යන්නේ. අදරේ ආරංචියක් එනවා ගෙදර ගෙනගෙන කියලා. දැන් ඔන්න බඩු මුට්ටු ඔක්කොම ලෑස්ති කරගෙන සතුටින් ඉන්නවාද මේ අන්තිම දවසේ නිදාගන්න මේ ගෙදර. ඔහොම හිතාගෙන පින්නත් ඉන්නකොට ආරංචිය ලැබුණා. අපේ සතුරුනේ මොකද පින්නත්නි? හෙට පදිංචිරන ගෙදර. ආයෙ පස්සේ පින්නත්නි ආරංචියෙන් පස්සේ අපේ දුකුනේ මොකද්ද? ඒ ගෙදරම. ඒ හින්දා පින්නත්නි මේක කාසියක් වගේ. දෙපැත්තක් දෙන කාසියක් වගේ. මේ සැපයි සැපයි කියලා පින්නත්නි අපි අල්ලගන්න කිසිම දෙයක් ඒව පින්නත්නි ආමිස සැප. හැබැයි පින්නත්නි මේ ලෝකේ නිරාමිස කියලා සැපයකුත් තියෙනවා. කොහොමද පින්නත්නි? නිරාමිස කියලා සැපයක්. අන්න පින්නත්නි ඒ සැපය භුක්ති විඳින්නේ මහරහතන් වහන්සේලා තමයි. කියන බුදුන් වහන්සේ සහ මහරහතන් වහන්සේලා. ඒ තමයි අපේ අහල් තියෙන පින්නත්නි ඔය අපි දන්නවා සූත්‍ර පිටකයේ පින්නත්නි කුද්දක නිකායේ පොත් 15ක් තියෙනවා. මේක අපි අහලා තියෙනවා තේර ගාථා සහ තේරී ගාථා කියලා. අන්න ඒ දෙකේම තියෙන පින්වත්නි අර ඒ රහතන් වහන්සේලා විසින් රහත් වෙලා තමන් විසින් ලැබුවා වූ නිරාමිස ප්‍රීතිය උදාන වශයෙන් දේශනා කරන ගාථා තමයි පින්වත්නි තියෙන්නේ. ඒ හින්දා මහන්සි වෙන්න මේ කොපමණ පින්වත්නි ආමිස සැපේ ලැබුවත් අන්තිමේ මේවා දුකම තමයි. ඒ හින්දා පින්වත්නි සදා දුක විනාශ කරන සදා දුක පින්වත්නි නැසන නිරාමිස සැපයටපත් වෙන්න අපිම මහන්සි වෙන්න ඕනේ. හොඳයි එහෙමනම් හැමදෙනාම සාදු නාදයක් පවත්වමු. හොඳයි. සුපින්වත්නි අද දවසේදී මේ පින්වත් හැමදෙනාම විසින් වලගම්බා රජමහා විහාරස්ථානයේ සිට මෙතෙක් වෙලා ඊටමත් වටින සුවිශේෂී වූ ධර්ම සාකච්ඡාවකට සහභාගී වුණා නේද? සහභාගී වුණානේ. හැබැයි නෑ වගේ. හොඳයි. පින්වත්නි එහෙමනම් දැන් මේ අවසන් වෙන මොහොත. හරි සතුටුයි නේද? දැන්වත් මේක ඉවරයිනේ කියලා. ඇත්තටම පින්වත්නි බණ අහනකොට බණ හැර වෙන දෙයක් හිතට ආවද නැද්ද? මොන හරි දෙයක් පින්වත්නි හිත වෙනත ගියාද නැද්ද? ගියේ නැද්ද? ගියාද නැද්ද? හිත පින්වත්නි වෙන දෙයකට නෑ කියනවනේ පින්වත්නි ඒක බොරු. ඒ මොකද අඩුම පින්වත්නි සෝවාන් වෙච්ච කෙනෙක්ට පමණයි Tamanගේ හිත එක තැනක තියාගෙන ඉන්න පුළුවන්. දැන් අපි සෝවාන් වෙලාද? එහෙම වෙලා නම් හොඳයි. දකින්නත් කැමති, කතා කරන්නත් කැමති. හැබැයි පින්වත්නි එහෙමනම් අපිට හිත එක තැන තියාගන්න බෑ. සමහරලාට පින්වත්නි හිත ගෙදර යන්නත් ඇති. කල්පනා කරන්න නැති මම ගෙදර දොර වහලා දාවේ. හොරු පැන්නත් දන්නෙත් නෑ. කෑම හදලාව නම් හොදි හට්ටිය බර්ලා පෙරලා දන්නෙත් නෑ. හිතන පින්වත්නි කොපමණ දේවල් පින්වත්නි අපි හිතින් හිතනවද?
බණ විතරක් නේ. හැබැයි මහන්සි වෙන්න ඕනේ. බණට පමණක් පින්නත් නේ අපේ හිත යොදවන්න. හොඳයි. එහෙමනම් පින්නත් නේ ප්‍රාර්ථනා කරමු අද දවසේදී මේ අපි විසින් රැස් කරපින හේතු වෙලා වලගම්බා රජමහා විහාරයේ විහාරාධිකාරී බුත්පිටියේ සුමංගල ස්වාමින් වහන්සේ ඇතුළු විහාරයේ වැඩ සිටින සියලුම ස්වාමින් වහන්සේලාට ඇති වේ තිබෙන සියලුම ග්‍රහඵල දුරු වේවා බුද්ධ ධම්ම සංඝ නැති විදරත්න අනුභව බලයෙන් ජය ශ්‍රී මහා බෝධින් වහන්සේගේ අනුභව බලයෙන් අප මේ ධර්ම ශ්‍රවණ රැස් කරපින හේතු වෙලා දුක් නිරෝගී දීර්ඝායු සම්පන්නිය ආත් වේවා මේ කරන ආගමික කටයුතු දින දින සර්පකරණ සාර්ථක කරගන්න මේ ගෞතම බුදු සාසනය තව තවත් ඉදිරියට පින්වත්නි බබලවන්න ශක්තිය ධෛර්ය වාසනාවම ලැබේවා කියා ප්‍රාර්ථනා කරමින් සාදු කියමු. එමෙන්ම පින්වත්නි මේ ප්‍රධාන දායකත්වය දක්වන්නේ චමින්ද දෙහිවත්ත මහත්මයා සහ නිරෝෂණී දෙහිවත්ත මහත්මිය ඇතුළේ පින්නත් පවුලේ හැමදෙනාම. එමනම් ප්‍රාර්ථනා කරමු චමින්ද මහත්මයාටත් නිරෝෂණී මහත්මියටත් ඒ පවුලේ දුවදරුවෝ හැමදෙනාටමත් දෙමව්පියන් හැමදෙනාටමත් ඥාති හැමදෙනාටමත් සහෝදර සහෝදරි හැමදෙනාටමත් නිදුක් නිරෝගී දීර්ඝායු සම්පන්නියත් වේවා. කරන කියන රැකී ආරක්ෂා කටයුතු පෞද්ගලික කටයුතු දින දින සර්ප්‍රයින් සාර්ථක කරගන්න මේ රැස් කරපින හේතු වේවා කියා ප්‍රාර්ථනා කරමින් සාදු කියමු. හොඳයි. ඒ වගේම පින්වත්නි ධර්මාශ්‍රමයට එක්ුණා වූ අපේ මේ පොඩි හාමුදුරුවෝ වහන්සේලා සියලු දෙනාටමත් නිදුක් නිරෝගී දීර්ඝායු සම්පන්නියත් වේවා. කරන කියන අධ්‍යාපන කටයුතු දින දින සර්ප්‍රයින් සාර්ථක වේවා. මතු දිනයක මේ ගෞතම බුදු සාසනය සුරකින්න යතිවරයන් වහන්සේලා බිහි වෙන ශක්තිය ධෛර්ය වාසනාවම ලැබේවා කියා ප්‍රාර්ථනා කරමින් සාදු කියමු. හොඳයි. එමෙන් පින්වත්නි මේ පරිලෝකීය හැමදෙනාමත් පින්වත්නි දුකති ආත්ම ලැබියත් නම් ඒ දුක නැති මිදේවා සපවත් ආත්මයකට ළඟා වේවා. සපවත් වූ ආත්මික පිදියත් නම් ඒ සප වඩ වඩා වර්ධනය කරන ස්ථානයේ හැමදෙනාම සාදුනාදයක් පවත්වමු. හොඳයි. එමෙන්ම පින්වත්නි ධර්මාශ්‍රවණයට එක්ුණා මේ පින්වත් හැමදෙනාටමත් නිදුක් නිරෝගී දීර්ඝායු සම්පන්නියත් වේවා කියා ප්‍රාර්ථනා කරමින් හැමදෙනාම සාදුනාදයක් පවත්වමු. හොඳයි. මේ හැමදෙනාම මෙතක රැස් කරපින කොටසක් පින්වත්නි මාස සමයක කර පළමුව දෙවියන්ටත් දෙවනුව ඥාතීන්ටත් පින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ධම්ම දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මම් පරන්ති ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. හොඳ හැමදෙනාම සාදුනාදයක් පවත්වමු. බුදු හිමි බලයෙන් සිත් පැහැදෙන්නයි සඳහම් බලයෙන් නොවන වැඩෙන්නයි මහ සංඝ බලයෙන් සදහැ පිරෙන්නයි සිදුහත් පවුලේ තතු දැන ගන්නයි අම්මා කවුරුද ලොවම එළිය කළ ඒ මහමායාවෝ සොඳුරු පියතුමා සිදුහත් නම දොන් සුද උන් රජි දානෝ සුද උන් රජි දානෝ දෙවැනි මවක වී පළමු තැනම ගෙන ප්‍රජාපති
ගෝතම පාමුල අමානිවන් ලැබුවෝ අමානිවන් ලැබුවෝ කවුරුද පිය බඳ බෝසත් පෙම් රැඳි යශෝදරා ලය බැඳි සෙනෙහස මව්පිය උරුමය රාහුල කුමරානෝ රම්‍ය සුරම්‍ය සුබද දමාගිය සිදුහත් යති දානෝ කවුරුද දිය දාද ලොවම නිවාල ගෞතම සමිදානෝ ගෞතම සමිදානෝ හොඳයි හැමදෙනාම සාදු නාදයක් පවත්වමු. තම දරුවන් වෙනුවෙන් තම ලේ ධාතුව කිරි බවට පත් කරමින් තම ආදරණීය දරුවන්ට පවා ඇති දැඩි කළ ඒ ආදරණීයම උසෙනෙහසට මේ කවි උපහාරයක්ම වේවා. දිවා එළිය විඩා බරයි පුතේ කුස රාත්‍රියට නින්දාන්නේ සැකය තැලෙයි කුස පුතාගේ දොල දුකට තමයි කැවේ කෑම රස පුතේ පුදුම කාලයක් ගෙවිච්ච දාස මාස එමෙන්ම තම දරුවන් පෝෂණය කරනු මස් දිවාරෑන බලා දහඩිය කඳුළු වෙර මහන්සිය දරු ඒ ආදරණීය පිය සෙනෙහසට මේ කවි උපහාරයක්ම වේවා. ඉරාතන් එක්ක පොර බදින්නේ පොළොවේ හැප්පිලා අප්පච්චි දුක් විඳලම බලන්න පිච්චිලා දරුවන්ට මහා මෙරක් වස්තුව රැස් කළා කුසගින්දර නිව්වානම් ඒ අප්පච්චිලා හැමදෙනාම සාදු නාදයක් පවත්වමු. දුකින් පෙළෙන සත දුකින් මිදෙත්වා බියෙන් පෙළෙන සත බියෙන් මිදෙත්වා සොවින් තැවෙන සත සොම්නාස් වෙත්වා සියලු දෙනා ලොව නිවන් දකිත්වා සියලු දෙනා ලොව නිවන් දකිත්වා සියලු දෙනා
ලොව නිවන් දකිත්වා හොඳයි සිල් දිනාටම සම්මා සම්බුදු සරණයි